අයිබෝවන් අපේ රස YouTube channel එකත් එක්ක රැඳිලා ඉන්න ඔයාලට අද මම අරගෙන ආවා අන්නාසි ජූස් එකක් ගෙදරම හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේක අන්නාසි බීම එකක්ම විතරක් නෙවෙයි හෙල්දි ඒ කියන්නේ සෞඛ්‍ය සම්පන්න බීමක්. කියන්නේ ගොඩාක් ඇඟ මහත අයට මේකෙන් වීදුරුවක් උදේට බොනවා නම් ගොඩාක් හොඳයි ඇඟ සිහින් කරගන්න ප්‍රතිකර්මයක් විදිහට. ඉතින් ගෙදර දොරේ අඩු වියදමින් ස්වභාවික දේවල් පාවිච්චි කරලා අපි බලමු කෙට්ටු වෙන්න මේ බීම එක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් අපි බලමු මොනවාද මේ බීම එක හදාගන්න අවශ්‍ය ද්‍රව්‍ය කියලා. මෙතන මම අරගෙන තියෙනවා හොඳින් පැහිලා ඉදුණු අන්නාසි ගෙඩියක්. ඉතින් ඔයාලා මේ වගේ හොඳ නැවුම් අන්නාසි ගෙඩියක් තෝරගන්න. ඒ වගේම ඉඟුරු ග්‍රෑම් 100ක් අරගෙන තියෙනවා. තව අරගෙන තියෙනවා දිහි ගෙඩි 2ක් පමණ. ඊට අමතරව අවශ්‍ය වෙනවා ගම්මිරිස් කුඩු ඔයාලා කැමති නම් ලුණු කුඩු සහ සීනි ස්වල්පයක් අවශ්‍ය වෙනවා. ඉතින් මේ ටික දාලා අපි බලමු කොහොමද මේ බීම එක හදාගන්නේ කියලා. ඉස්සල්ලාම මෙන්න මේ විදිහට අන්නාසි ගෙඩිය පොතු පිටින් හොඳට සෝදලා අරගෙන මම දැන් මේක පොතු රැහැලා කෑලි වලට කපා ගන්නයි හදන්නේ. මේ වගේ මම මේ කෑල්ල කඩලා අයින් කරලා පැලවුණු කොටස කඩලා අයින් කරා ඊළඟට මේ වගේ කපලා උඩින් තියෙන පොත්ත ඉක්මනට අයින් කර ගන්නවා. අයින් කරලා ඉවරනාට පස්සේ මෙන්න මේ වගේ තියෙන්නේ. ඊට පස්සේ කරන්නේ මම දෙවණියට තියෙන මෙන්න මේ වගේ හිල් තියෙන සිදුරු අයින් වෙනකම්ම මේක කපලා අයින් කරගන්න ඕනේ. නැත්තම් මේක බ්ලෙන්ඩ් වෙන්නේ නැහැ. මේ වගේ සත්තු ඉන්නත් පුළුවන් කූඹි වගේ කට්ටිය. ඉතින් ඒ නිසා මේක මේ විදිහට මේ සිදුරු අයින් වෙනකම්ම රැහැලා ඉවත් කරගන්න ඕනේ. ඊට පස්සේ මේ වගේ දෙකට කපලා මේකේ නහය කොටස නැත්තම් මැද බීඩිය කියන කොටස කපලා අයින් කරලා මෙන්න මේ විදිහට තීරු වලට ගහලා අනිත් පැත්තට කපලා කෑලි කපා ගන්න ඕනේ. ඉතින් දැන් මම අන්නාසි ගෙඩිය කපලා ඉවරයි. ඒ ටික මේ විදිහට අපි පිඟානකට දාලා තියාගමු. ඊළඟට ඉඟුරු කැබැල්ලත් මේ විදිහට අරගෙන මම මේකේ පොත්ත අයින් කරගන්නවා. පිහියකින් මේ විදිහට පොත්ත අයින් කරලා හොඳින් සෝදලා ගත්ත ඉඟුරු තමයි මේ තියෙන්නේ. ඊට පස්සේ මේක හීනි කැබලි වලට කපලා මේ විදිහට මම දීසියකට දාගන්නවා ඉඟුරු ටිකත්. මේ තියෙන කපලා දාගත්ත ඉඟුරු ටික. ඊට පස්සේ දෙහි ගෙඩි දෙකක් කපලා මම ඒකේ පැංගිරි ටික මිරිකලා මේ විදිහට තියාගන්නවා පැත්තකින්. එකක් තියාගෙන ඊට පස්සේ මේක බෙන්ඩ කරන්න තමයි මම ලෑස්ති වෙන්නේ. දැන් මේ තියෙන්නේ කපාගත්ත අන්නාසි, ඒ වගේම ඉඟුරු, ලුණු කුඩු, දෙහි, ගම්මිරිස් කුඩු සහ සීනි. මෙන්න මේ ටික තමයි අවශ්‍ය වෙන්නේ මේ සෞඛ්‍ය සම්පන්න බීම එක හදාගන්න. ඉස්සලම මම බ්ලෙන්ඩරේ අරගෙන බ්ලෙන්ඩරේ ජූස් මිරිකන ජග් එකට මෙන්න මේ විදිහට මේ අන්නාසි ටික දාගන්නවා. අන්නාසි ටික දාගෙන ඊට පස්සේ ඒකට මම එකතු කරනවා ඉඟුරු. ඉස්සලා කපාගත්ත ඉඟුරු ටිකත් මේ විදිහට දාගන්නවා. දාගෙන ඊට පස්සේ කරන්නේ මේකට වතුර ස්වල්පයක් දාගන්නවා. ඒ වගේම සීනි එකතු කරනවා. සීනි, වතුර සහ අන්නාසි මෙන්න මේ ටික දාලා දැන් මම මේක බෙන්ඩ් කරනවා. වතුර චුට්ටක් දාගන්න මේ වෙලාවේ ගොඩක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් මේ තියෙන්නේ බෙන්ඩ් කරගත්ත අන්නාසි ජූස් එක. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති. හොඳින් බ්ලෙන්ඩ් වෙලා තියෙන්නේ. දැන් මම මේක ඊළඟට පෙරණයක් ආධාරයෙන් පෙරා ගන්නයි ලෑස්ති වෙන්නේ. මෙන්න මේ වගේ ජෝගුවක් අරගෙන අර දැන් බ්ලෙන්ඩරේ අපි බ්ලෙන්ඩ් කරගත්ත අන්නාසි ජූස් ටික මේ විදිහට පෙරා ගන්න ඕනේ. පෙරා ගන්න ගමන් ඕගොල්ලෝ මේ විදිහට වීදුරුවක් අරගෙන ළඟට ඒ වීදුරුවට අර ඉතුරු වෙන කප්පි ටික දාගන්න ඕනේ. මොකද ඒකේ තවත් අපිට ජූස් මේකේ ඉස්ම ටික ගන්න පුළුවන් වතුර දාලා මිශ්‍ර කරලා. ඒ නිසා මම මේ ටික මේ විදිහට වීදුරකට දාගන්නවා. වීදුරකට දාගෙන වතුර චුට්ට දාලා ඒ ටිකත් ආපහු මම මේ ජූස් එක හදාගත්ත
ජෝග්ගුවටම මේ විදිහට දාගන්න. දැන් මෙතන වීදුරු 3ක වගේ ජූස් එකක් හැදුනා. ඊළඟට මම මේකට මේ විදිහට ඉස්සලා මිරික ගත්ත දෙහි ටික දාගන්නවා. ඊළඟට ලුණු කුඩු අවශ්‍ය ප්‍රමාණයට දාගන්න. මම තේ හැඳි කාලක් වගේ දාගන්නවා ලුණු කුඩු. ඊළඟට ගම්මිරිස් කුඩු ඔයගොල්ලෝ කැමති නම් දාගන්න පුළුවන්. නැත්නම් මේක බොන වෙලාවට උනත් ගම්මිරිස් කුඩු දාගන්න පුළුවන්. දාලා මේක හොඳට මිශ්‍ර කරගන්නවා මම හැන්දක් අරගෙන. මිශ්‍ර කරගෙන මෙන්න ඊළඟට මම මේක මේ වගේ ප්ලාස්ටික් කන්ටේනර් එකකට දාගන්නවා. ප්ලාස්ටික් කන්ටේනර් එකට දාලා මේක ෆ්‍රිජ් එකේ දාලා තියාගෙන මම බීමට ගන්නවා උදේට වීදුරක් වගේ. බොනවා නම් මේක ඔයාලට බර ඉක්මනින් අඩු කරගෙන ඇඟ සැහැල්ලු කරගන්න පුළුවන්. ඉතින් එක එක ටැබ්ලට් බොන කාලේ එක එක ඉන්ජෙක්ෂන් ගහලා කෙට්ටු වෙන්න හදන කාලේ මේ වගේ ස්වභාවික දේවල් ඉතා අඩු මිලකට අරගෙන ඔයාලට මේ වගේ පානයක් හදාගෙන බොනවා නම් ඉක්මනින් ඇඟ කෙට්ටු කරගන්න පුළුවන්. ඉතින් අදත් අපේ රස YouTube channel එක නරඹලා මගෙත් එක්ක රැඳිලා හිටියට ඔයාලට ගොඩක් ස්තුතියි. මේ බීම එක හදලා බලලා ඔයාලා රසගුණ කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා අපේ රස YouTube channel එකට. ඒ වගේම අද අලුතෙන් එකතු වෙලා ඉන්න කෙනෙක් නම් ඔයාලා අපේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඒ ගමන් පාතින් ඇති bell icon එකත් click කරන්න. එතකොට මම දාන හැමදාම වීඩියෝ ඔයාලට නරඹන්න පුළුවන්. ඉතින් ඔයාලා හැමෝටම සුබ දවසක්. ආයුබෝවන්.